ජනප්‍රිය ගායන ශිල්පිනියක් එවගේම දැන් දක්ෂ රංගන ශිල්පිනියක්ද වන කාවින්දය අධිකාරී ඇගේ අතිශය පෞද්ගික කාරණා කිහිපයක් පිළිබඳව කියන්නේ මේ විදිහටයි. හැන්බෑකික ආමින්දයාට වැදගත් වන්නේ ඇයි? මගේ අත්‍යවශ්‍ය බඩු ටිකක් තියෙනවා, ඒ ටික දාගෙන යන්න තමයි මට බෑගික ඕන වෙන්නේ. සාමාන්‍යයෙන් කාවින්දාගේ බෑගිකේ තියෙන්නේ මොනවාද? ශ්‍රීංගම්, වෙට් ටිෂුස්, බොඩි ස්ප්‍රේ, මගේ පර්ස් එක, ඕඩිකලෝන් ලිප්ස්ටික්, අයිලයිනර්, මස්කාරා, චාර්ජර් එකයි, ඉයර්ෆෝන්ස් දෙක වගේ ඒවා තමයි. කොයි වගේ බ්‍රෑන්ඩ් වල හෑන්ඩ් බෑග්ද භාවිතා කරන්නේ? මම එහෙම බ්‍රෑන්ඩඩ් බෑග්ස් භාවිතා කරන කෙනෙක් නෙවෙයි. හම්බෙන ඕනෙම ලස්සන බෑග් එකක් පාවිච්චි කරනවා. කවහරි බෑග් එකේ දාගෙන යන අවස්ථාවක් ලැබුණොත් කවුද අරගෙන යන්නේ? අම්මව තමයි. ඉතින් බෑග් එකේ තියෙන දේවල් වලින් නැතුවම බැරිදේ මොකද්ද? චුවින්ගම් මටයි අම්මටයි දෙන්නටම එක පුරුද්දකට ගිහින්. කායික හරි බෑග් එක හුමාරු කරගන්න අවස්ථාවක් ලැබුණොත් කාගේ බෑග් එකද ගන්න කැමති? එහෙම විශේෂ කෙනෙක් නැහැ, අම්මි එක තමයි බෑග් එක මාරු කරොත් කරන්නේ. ලොකු ප්‍රසිද්ධ කෙනෙක්ගේ බෑග් එකක් ඇතුලේ තියෙන දේවල් දැක ගන්න අවස්ථාවක් ලැබුණොත් කාගේ බෑග් එකද බලන්නේ? ජෙනිෆර් ලෝහේස්ගේ. මම යාට පොඩි කාලේ ඉඳලා කැමති. ඇඳුමේ පාටට බෑග් පාවිච්චි කරනවද? ඇඳුමේ පාටට ගලපන්නේ නැහැ, කළු පාට බෑග් තමයි පාවිච්චි කරන්නේ. ඕනම තැනකින් හෑන්ඩ් බෑග් එකක් දැක්කොත් ගන්නවද? සැලකෙන කරුණු මොනවාද? කිසි දෙයක් එහෙම විශේෂයෙන් බලන්නේ නැහැ. ලස්සනයි නම් මට පහසුයි නම් මංගෙන් ගන්නවා. බෑග් එකක් අමතක නොවන ටෑග්ගක් විතරේ ලැබිලා තියෙනව නම් ඒ කාගෙන්ද? මට ටෑග් ලැබෙනවා හරි අඩුයි. එහෙම විශේෂ කෙනෙක්ගෙන් නම් බෑග් එකක් ලැබෙන්නේ නැහැ. අම්මා තමයි aran දෙන්නේ ගොඩක් වෙලාවට. කවින්දාගේ පෞලියට අමතරව ඔයාගේ හෑන්ඩ් බෑග් එක ටික වෙලාවකට හරි ළඟ තියලා යන්න පුළුවන් ශේෂ්ත්‍රේ කෙනා කවුද? අම්මා වැරෙන්න මට ශේෂ්ත්‍රේ කිසිම කෙනෙක් විශ්වාස නැහැ. මම ගොඩක් ළඟින් ආශ්‍රය කරන අය අඩුයි. බෑග් එකක් නිසා සිදුවුණු අමතක නොවන සිදුවීම් මොකද්ද? බෑග් එකක් සම්බන්ධව නම් එහෙම විශේෂ සිදුවීමක් වෙලා නැහැ. ඉස්සරහට එහෙම සිදුවීමක් වෙන්න ගන්නෙත් නැහැ. කාවින්දියා භාවිතා කරන ෆෝන් එක මොකද්ද? iPhone X එකක්. ෆෝන් එකේ වෝල්පේපර් එකට සහ ලොක් ස්ක්‍රීන් එකට දාලා තියෙන පුංචිතර මොකද්ද? ලොක් ස්ක්‍රීන් එකේ අම්මාගේ ෆොටෝ එකක් තියෙන්නේ. වෝල්පේපර් එකේ නම් iPhone එකේ එකම තමයි. ෆෝන් ගැලරි එකේ පින්තූර කීයක් විතර තියෙනවද? 17833ක් තියෙනවා. ෆෝන් එකේ ගැලරි එකේ තියෙන ආසම් පරණ ෆොටෝ එක මොකද්ද? අපේ පවුලේ ඡායාරූපයක්. දයන් විතරන් මහතා තමයි ඒක ගත්තේ. වැඩිපුරම කෝල් කරන කෙනා කවුද? අම්මා තමයි හැම වෙලේම කෝල් කරලා මං එන වෙලාව බලන්නේ. කාවින්දියාට අන්තිමට කෝල් කරපු ප්‍රසිද්ධ කෙනා කවුද? සජිත් වී චතුරංග. බොරුවට තරහ වෙලා හිටියේ මම එයා එක්ක. අන්තිමට පාවිච්චි කරපු ඇප් එක මොකද්ද? WhatsApp. වැඩිපුරම භාවිතා කරන ඇප් එක මොකද්ද? Snapchat, WhatsApp, Instagram. iPhone එකෙන් වැඩිපුර කතා කර කර ඉන්න කැමති කාත් එක්කද? දැනට නම් එහෙම විශේෂ කෙනෙක් නැහැ. කොහොමත් මම වැඩිපුර කතා කරන්න කැමති කෙනෙක් නෙවෙයි. වැඩිපුරම ප්ලේ කරන ගේම් එක මොකද්ද? ස්ප්ලැට් කියන ගේම් එක. සාමාන්‍යයෙන් එලාම් එක තියන්නේ කොහොමද? පහට නැගිටිනවා නම් උදේ 4:00 කාලේ ඉඳලා විනාඩි 15න් 15ට එලාම් තියෙනවා. එතකොට හරි වෙලාවට නැගිටිනවා. අන්තිමට Google කරේ මොනවාද? Dream Music Awards එකේ තේමා ගීතයක්. ෆෝන් එකේ තියෙන දේවල් වලින් නැතුවම බැරි දේ මොකද්ද? WhatsApp. මම වැඩිපුරම කෝල් කරන්නේ නැති නිසා WhatsApp එකෙන් text කරන එක තමයි කරන්නේ. අන්තිමට අහපු සින්දුව මොකද්ද? දෙරේ නාලිකාවේ අලුතෙන්ම විකාශය වෙන සංගීතයේ ටෙලිනාට්‍යයේ තේමා ගීතය. ලෝක ප්‍රසිද්ධ කෙනෙක්ගේ ෆෝන් එකක් බලන්න අවස්ථාවක් ලැබුණොත් කාගේ ෆෝන් එකද බලන්නේ? දීපිකා පදුකෝන්ගේ. මම එයාට ගොඩක් කැමති. එයා මැරි කරෙත් මම ආසම නළුවෙක්. ඒ නිසා මං කැමති ඒ දෙන්න මොනවාද කරන්න කියලා දැනගන්න. ෆෝන් එක සම්බන්ධව අමතක නොවන සිදුවීම මොකද්ද? එකපාරක් අමතක වෙලා recently deleted folder එකේ තියෙන photos කියලා ෆෝන් ගැලරිය තිබුණු ඔක්කොම photos ටික delete කරලා තිබ්බා. ඒකෙමම ask කරන photos ගොඩාක් තිබ්බා. එදා ඉඳන් ඉතින් ෆෝන් එක නැදුනා වගේ කියලා තමයි හිත හදාගත්තේ.
තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් නැවතු video නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.